Hi guys, welcome to my YouTube channel. So today I am going to make gulab jabun. ඉතින් මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කොහොමද gulab jabun හදන්නේ කියලා මම ඔයගොල්ලන්ට කියන්නම්. ඉතින් මුලින්ම මේ විදිහට පාන් වල මේ කොටස අරගෙන පොඩි පොඩි කෑලි වලට කඩලා ඒක කිරිත් එක්ක මිශ්‍ර කරන්න ඕනේ. මේ විදියට හොඳට කිරිත් එක්ක මික්ස් කරගන්න ඕනේ. ඇත්තටම මමත් මේ රෙසිපි එක YouTube එකේ වීඩියෝ එකකින් තමයි බලාගත්තේ. ඉතින් අද try කරලා බලන්න කියලා හිතුණා. ඉතින් මේ විදියට අපි මික්ස් කරගත්ත කිරිත් එක්ක මික්ස් කරගත්ත පාන් කෑලි වලින් මේ විදියට ගුලි බෝල හදා ගන්න ඕනේ. ඉතින් මම මුලින්ම පොඩ්ඩයි හැදුවේ. ඊට පස්සේ මම තව ටිකක් ඇඩ් කරගත්තා. ඒ ටික නම් මට වීඩියෝ කරගන්න බැරි වුණා. ඉතින් මේ විදිහට හදලා මුල් කරලා ඒ ටික තියාගන්න ඕනේ. ඊට පස්සේ තෙල් ටිකක් රත් කරගන්න ඕනේ. මොකද අපි හදාගත්ත බෝල ටික තෙල් එකට දාලා රන්වන් පැහැ වෙනකම් බැද ගන්න ඕනේ. ඉතින් මම තෙල් ටික රත් වුණාට පස්සේ මේ විදිහට මම හදාගත්ත බෝල ටික තෙල් එකට දාගත්තා. ඉතින් මේ විදිහට තමයි. ඉතින් මේ බෝල කරගත්ත ටික දැන් රන්වන් පැහැ වෙනකම් බැද ගන්න ඕනේ. ඉතින් මේ විදිහට විනාඩි 5ක් 6ක් වගේ වෙද්දී අපිට රන්වන් පැහැ වෙනකොට බැද ගන්න පුළුවන්. ඊට පස්සේ මම සීනි කරලා ඒ කියන්නේ සීනි වලින් පැණි වගේක් හදාගෙන ඒක තමයි මේ බැදගත්ත බෝල වලට දාන්නේ. මේ විදිහට තමයි ඉතින් ගුලාබ් ජාමුන් හැදෙන්නේ. ඉතින් හරිම රසයි. අපේ ගෙදර හැමෝම කෑවා. ඒගොල්ලෝ හැමෝම කිව්වා රසයි කියලා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඉතින් ඔයගොල්ලෝ රෙසිපි එක try කරලා බලලා මට මැසේජ් එකක් දාන්න. මට මේ වීඩියෝ එක යටින්ම කමෙන්ට් එකක් දාන්න රසයිද කියලා. ඉතින් මේ විදිහට තමයි ගුලාබ් ජාමුන් හැදුවේ. ඉතින් තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් අදට මේ වීඩියෝ එක මම end කරනවා. Thank you for watching this video.